සුබ දවසක් වේවා මගේ යාළුව හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාට මේ ඇහෙනවා වගේ වොයිස් එකක් කොහොමද අපි AI වලින් ජෙනරේට් කරන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මගේ චැනල් එක තාමත් ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. මේකට මං පුංචි වෙබ්සයිට් එකක් පාවිච්චි කරනවා. වෙබ්සයිට් එකේ ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් Google එකට ඇවිල්ලා TeachGen AI කියලා මේ විදිහට සර්ච් කරගන්න. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට තමයි අපි යන්න ඕනේ. වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනින් ඔයාලට ඔප්ෂන් තුනක් බලා ගන්න පුළුවන්. Text to speech, image gen, chat with AI කියලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් text to speech කියන එක සිලෙක්ට් කරගන්න. මෙතනින් ඔයාලට පුළුවන් ලැන්ග්වේජ් එක තෝරන්න. ඉංග්‍රීසි, සිංහල, ටැමිල් ඔයාලට මේ ලැන්ග්වේජ් තුනෙන්ම වොයිස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට එක එක වොයිස් තියෙනවා, මේල් ෆීමේල්. ඔයාලට මෙතනින් කැමති වොයිස් ටයිප් එකක් තෝරගන්නත් පුළුවන්. මෙතන type your text here කියලා දෙන තැන ඔයාලට අවශ්‍ය දේ ටයිප් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මං සිලෙක්ට් කරගෙන කොපි කරගන්නවා. මෙතනින් පේස්ට් කරගන්නවා. දැන් මෙතනින් කැමති වොයිස් එකක් මේ විදිහට තෝරගෙන මෙතන ජෙනරේට් ඔඩියෝ කියලා දෙන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මෙන්න මේ වගේ වෙරිෆිකේෂන් එකක් තියෙනවා. ඔයාලට මේ විදිහට මේ වෙරිෆිකේෂන් එකත් කම්ප්ලීට් කරගන්න පුළුවන්. මෙතනදී ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මත මේ වොයිස් ජෙනරේට් වෙන්න යන කාලය වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම මෙතන වේරියේෂන් හතරක් තියෙනවා. මේ වේරියේෂන් එකින් එකට මේ වෙරිෆිකේෂන් එක අපි කරගන්න ඕනේ. මම මේ විදිහට අපේ පළවෙනි වේරියේෂන් එක ප්ලේ කරනවා. සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාට මේ ඇහෙනවා වගේ වොයිස් එකක් කොහොමද අපි AI වලින් ජෙනරේට් කරගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මගේ චැනල් එක තාමත් ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ්. සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාට මේ ඇහෙනවා වගේ වොයිස් එකක් කොහොමද අපි සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනින් වොයිස් ටෝන් එක වෙනස් කරගන්න පුළුවන්. මං ඒ විදිහට ජෙනරේට් කරගත්ත තවත් වොයිස් ටිකක් තියෙනවා. සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා වේවා මගේ යාළුවෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔය සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. අද සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝ. ඉතින් එන්න ඒ විදිහට ඔයාටත් පුළුවන් ඔයාගේ ටෙක්ස්ට් එකක් වොයිස් එකක් බවට කන්වර්ට් කරන්න. ඉතින් සමහර අය YouTube channel එකක් පටන් ගන්න අකමැති, මේ විදිහට වොයිස් කරන්න අකමැති නිසා ඒගොල්ලන්ට වැරදෙයි කියලා බයක් තියෙන නිසා ඉතින් ඒ අයට හොඳ ඔප්ෂන් එකක් තමයි මේ විදිහට AI වලින් වොයිස් ජෙනරේට් කරන්න පුළුවන් වෙන එක. ඉතින් අනාගතයේදී මීටත් වඩා හොඳ විදිහට අපිට වොයිස් ජෙනරේට් කරන්න පුළුවන් වෙයි. ඉතින් මේ වගේ තවත් වෙබ්සයිට් ගැන මං ඉදිරියේදී වීඩියෝ කරන්නම්. ඉතින් චැනල් එක තාම ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අදට ගිහින් එන්න. හැමෝටම ජය වේවා.